ආයුබෝවන් ඕගොල්ලෝ අදත් මේක තුලා ඉන්නේ BlackTiger YouTube channel එකකින් එන තවත් එක JavaScript lesson එකකුත් එක්ක. හරි ගිය සතියේ වීඩියෝ එකකින් මම JavaScript ගැන basic හැඳින්වීමක් කරා. ඒ වගේම කොහොමද JavaScript කියලා කියන්නේ මොකද්ද? ඒ වගේම JavaScript link කරගන්න කොහොමද කියලා එක ගැන සාකච්ඡා කිරීමක් කරා. අද අපි කතා කරන්න යන්නේ JavaScript එකකින් කොහොමද comment එකක් දාගන්නේ, ඒ වගේම data types ගැන වගේ දේවල් තමයි අද කතා කරන්න යන්නේ. අපි වැඩි කතා නැතුව lesson එකට යමු. මම ඔයගොල්ලන්ට ගිය සතියේ කියලා දීමක් කරා JavaScript link කරගන්න හැටි. මතක නැත්නම් නැවත බලාගන්න link කරගන්න හැටි. මම මෙතන tag එකක් open කරනවා, body section එකේ tag එකක් open කරනවා. ඒ tag එකේ මම ලියනවා script කියලා. ඒ වගේම මම මේ tag එක close කරගන්න script කියලා. ඊට පස්සේ මේ opening tag එක ඇතුළේ මම ලබා දීමක් කරනවා source කියලා. strip source src කියලා කෙටි කරලා සමාන මාර්කය දාලා උද්දෘතකම ඇතුලේ අපේ JavaScript ෆයිල් එක මම හදාගෙන තියෙන ගිය සතිය වගේ script.js කියලා මම ලියනවා script.js කියලා. මම දැනට හදලා තියෙන JavaScript එකක්. ඒක තමයි මම මෙතන link කරගැනීමක් කරගත්තේ. ඊට පස්සේ අපි script.js එකට ගිහිල්ලා මම මෙතන console එකේ මොන හරි type කරගන්නවා. ඒ කියන්නේ console එක කියලා කියන්නේ මම ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් කරොත් එහෙම දැන් අපි web page එකේ තියෙන මෙහෙමනේ. මේකේ තියෙනවා right click කරාට පස්සේ inspect කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්눔 කරයි console කියලා එකක්. මෙන්න මේක තමයි console එක කියලා කියන්නේ. අපිට දැන් කරගන්න යන්නේ මෙන්න මෙතන මොනවා හරි display වෙන විදිහට තමයි අපි JavaScript වලින් කරගන්න යන්නේ. හරි. මම නැවත මගේ code editor එකට යන්නම්. ඒ වගේම මේ ටික half දාගන්න. මට ඕන දැන් මෙතන මොනවා හරි print කරගන්න. මම ඒකට කරන්නේ මෙතනින් මම මේක full screen දාගන්න. මෙතනින් මම ඒකට කරන්නේ console.log කියලා ලියනවා. ලියලා ඉවරලා වරහණක් open කරලා ඒක ඇතුලේ මම මොන හරි type කරගන්නවා. උදාහරණයක් විදිහට මම type කරගන්නවා BlackTiger කියලා. නෑ hello world කියලා type කරගන්නවා. hello world කියලා type කරගන්නවා. ඊට පස්සේ මම මේක close කරලා මම මේක save කරනවා. save කරලා ඉවරලා මේක refresh කරන්න නම් දෙයක් නැහැ. මොකද මම open with live save. හරි. මේක refresh කරාට පස්සේ hello world කියලා type කරලා තියෙනවා. හරි මම නැවත check කරගන්න මම live server එකෙන්ද open කරලා තියෙන්නේ කියලා. හරි. මම නැවත inspect එකට යනවා. console එකට යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති hello world කියලා type වෙලා තියෙනවා. ඊට අමතරව මම මේක ඇතුළේ ලියා ගන්නවා. දැන් තව text එකක් ලියා ගන්නවා console.log කියලා. මගේ channel එකේ නම මම මෙතන type කරගන්නවා. මම මෙතන ලියනවා BlackTiger කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන display වෙනවා අපි type කරගත්ත එක BlackTiger කියලා. මට හිතෙනවා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් කැමති නම් මෙතන type කරගන්න නැති කියලා console එකේ. ඊට අමතරව මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්නම් කොහොමද comment එකක් add කරගන්න කියලා. comments කියලා කියන්නේ comment එකක් add කරගන්න කියලා කියන්නේ මේ comment අපි දැන් හිතන්නකෝ අපි code කොටසක් ලියාගෙන යනවා කියලා. එතකොට ඒකදී වැදගත් තැන් ස්පෙෂල් තැන් අපිට මතක තියාගන්න ඕන. නමුත් ඒව අපේ JavaScript ෆයිල් එකේ අපිට ඒ කියන්නේ web browser එකේ display වෙන්න අවශ්‍ය නැහැ. අපිට මොනවා හරි කෝඩ් කොටසක් ලියාගෙන නැද්දී අපේ පහසුවතක අපි මොකක් හරි කමෙන්ට් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මතක නැත්තම් මෙතන මේ මොකක් හරි ෆන්ක්ෂන් එකක් හදුවා කියලා හිතන්නකෝ. එතකොට ෆන්ක්ෂන් ගැන ඉස්සරහ ලෙසන් එකක් එනවා. හිතන්නකෝ මොකක් හරි ෆන්ක්ෂන් එකක් හදුවා කියලා. එතකොට මේ ෆන්ක්ෂන් එකෙන් මොකද්ද වෙන්නේ කියලා නැවත නැවත අපිට කෝඩ් කොටස කියවම තේරෙනවා. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් දලා ID එකක් තියාගෙන මෙන්න මෙතනින් අපි කරේ මෙන්න මේ දේ කියලා දලා ID එකක් තියාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කමෙන්ට් එකක් ඇඩ් කරන්න කොහොමද කියලා. මෙහෙම කරලා ඉරි දෙකක් ඩෑෂ් මාක් දෙකක් ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තනි ලයින් එකේ කමෙන්ට් එකක් දාන්න. this is a one line comment. එතකොට මෙහෙම දැම්මට පස්සේ මේක JavaScript එකෙන් රීඩ් කරන්නේ නැහැ. මේක කමෙන්ට් එකක් විදිහට තමයි යන්නේ. මේක JavaScript වලින් රීඩ් කර දැන් මෙතනින් ගහුවොත් එimhe console.log කියලා මේක JavaScript වලින් රීඩ් කරනවා. මම මෙතන නැවත ගහලා පෙන්නන්න. මම මෙතන type කරනවා මගේ නම අප්මා සජිත් කියලා type කරනවා. සජිත් සිල්වා.
full name එක type කරා මම ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති this is one line comment කියන එක read කරේ නැහැ. එතනින් එහාට තියෙන ටික ලක්මාස් සජී සිල්වා කියන එක read කරලා තියෙනවා. හරි. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති comment එකක් කියලා කියන්නේ මොකද්ද කියලා අපේ සාමාන්‍ය comment දාන්න අපේ පහසුව තකා ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් multiple line comment set කිරීමක් කරන්න. ඒක කරන්න මෙහෙමයි. මෙහෙම කරලා අපි dash mark එකක් ගහලා මෙහෙම කරලා asterisk mark එකක් දා ගන්නවා. ඊට පස්සේ මෙතන ලියනවා this is line 1, this is line 2, this is line 2, this is line 3, and this is line 4. ඔහොම කරලා දාලා දැන් මේ කමෙන්ට් එක එතකොට මේ ලයින් එකේ ඉඳන් මේ ලයින් හතර මේ කොළ පාටින් පෙන්නන කමෙන්ට් එකක් මම තාම කමෙන්ට් එක ඕපන් කරලා විතරයි කමෙන්ට් එක ක්ලෝස් කරේ නැහැ. කමෙන්ට් එක ක්ලෝස් කරන්නේ මුලින්ම ඇස්ට්‍රික් මාක් එක දාගන්නවා ඊට පස්සේ තමයි ඩෑෂ් මාක් එක දාගන්නේ. දැන් මෙතනින් එහා මාක් කරන ඕනිම දෙයක් අපි අපේ කන්සෝල් එකේ වගේම වෙබ් බ්‍රවුසර් එකේ රීඩ් කිරීමක් කරනවා. උදාහරණයක් විදිහට දැන් මේ උඩ හතර රීඩ් කරේ නැහැ. මම තව කන්සෝල් එකේ පෙන්වන දෙයක් ටයිප් කරන්නම්. මම මෙතන මොනවා හරි ලියන්න. This is a para, this is a test para 001 කියලා ටයිප් කරන්න. මම මේක සේව් කරලා රිෆ්‍රෙෂ් කරන්න. ඕගොල්ලන්ට පේනවා ඇති මේ this is line 1 2 3 4 කියන එක රීඩ් කරේ නැහැ. එතනින් පස්සේ තියෙන this is a test para 001 කියන එක console log එකේ දාලා තියෙන එක රීඩ් කරලා තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට අද පාඩම පැහැදිලි ඇති කියලා. ඊළඟ පාඩම තියෙන්නේ data types ගැන. හැකියක්මන නැවත හම්බෙමු. ඔබට සුබ දවසක්.